මීට වර්ෂ 2313කට ඉහතදී බුදුදහම ශ්‍රී ලංකාවේ පිහිටවීම සිදු වූයේ අම්බස්තලය හෙවත් මිහින්තලයේදීය. මෙහි උස මුහුදු මට්ටමේ සිට අඩි 1000ක් පමණ වේ. මිහිඳු මහරහතන් වහන්සේ ප්‍රථමයෙන් වැඩම කර ඇත්තේ කඳු මුදුනෙහි වූ ආරාධනා ගල හෙවත් වැඩ සිටින ගල මතටය. පර්වතය පාමුල විසිරී පැතිරී ඇති පුරාණ දානශාලාව, ආරෝග්‍ය ශාලාව, සංඝයාවාස ආදියෙහි නටබුන් කියා පාන්නේ එකල මෙහි පැවති ඉහළ දියුණුවේ තරම මෙන්ම විශාල භික්ෂු සමූහයක් මෙහි වැඩ වාසය කළ බවයි. වැඩි විස්තර සඳහා 888 අමතා මොබිටෙල් එන් ගයිඩ් සේවාව සමග සම්බන්ධ වන්න.